මේ මගේ 2025 ස්ප්‍රින්ග් වගාවේ මේ නිවිති ගොඩක් තියෙනවා කැඩුවා. මේක තියෙන්නේ සලාද කොළ. මේකට කියන්නේ බොක් චෝ කියලා. මේ ඇවිල්ලා සිල්වර් බීට්. ඉතින් මේ අද කඩපු කොළ ජාති ටික බලන්නකෝ, කිසිම වසක් විසක් නැතිව ගෙවත්තේ හදාගත්ත ඕගැනික් කොළ ජාති. ඉතින් ඔයාලත් මේ වගේ බලලා දැකලා මේ ඉතින් වගා කරන්නත් කාට හරි මේවා වගා කරගන්න විදිය පිළිවෙල ඇහුවොත් ඉතින් මං උත්තර දෙන්නම්. මේ මගේ කටහඬ පොඩ්ඩක් මෙහා වෙලා, මේ මොකද මේ දවස්වල මට පොඩ්ඩක් කැස්ස. මේ ඒ නිසා ගණන් ගන්න එපා. මගේ මිහිරි කටහඬ පොඩ රපරු කටහඬ වෙලා තියෙනවා. බයි. බයි for now. මං ගේන්නම් ලොකු වීඩියෝ එකක් මගේ ඊළඟ ගාඩන් එකේ..